එයි තාමත් අතේ තියන්නේ සින්දු ඇතිරිල්ල. රැය පුරා හොර වෙම නුඹ ගැන පැතිරිල්ල. කට පුර බන්න කිව්වදෝ කාරේ වැතිරිල්ල. අංගනාවනේ වෙහුවේ චාමුණ සින්ඩරෙල්ල. දුක නැති වෙන්න හෙට කාමරෙම වෙනසේ. සැනසෙන්න ගත සිත ගොළු වෙලා වැතිරේ. අද වෙවි අඩ පන්න කරගන්න හැටි මේ. දුකයි තමයි මං කරන්න පතන් ආව හැටි මේ. පාට පාට ඇඳුම් වලට ඇත්තටම ලස්සනයි. ඒකයි අපි පතන් ආපු වචන පෙළි කෙටි. කඳුළ ගානේ ඇඬවීම රචකයාගේ ගති. සියල්ල දුක හඳුන ගන්න සත් සති ඇත්ති. කර්මය හොඳට හිතට ගන්න බුදු බණ කැති. කොහෙදි හරිදි දැක්ක තැනදි කතා කරන්න නැති. අපි දෙන්නගේ ආදරය වේදනාවෙන් බැඳි. ඒක නිසා අපේ ආදරේ මෙතනින් නිමි.